අලුත්ම මාතෘකාවක් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න. මුලින්ම කියන්න ඕනේ ඔයගොල්ලෝ අලුතින් නම් අපේ channel එකට එකතු වෙන්නේ ඔන්න subscribe කරලා bell icon එකත් click කරන්න. ඔන්න පරණ අය welcome back to my YouTube channel. අද මම කතා කරන්න යන්නේ මගේ IELTS exam අත්දැකීම් ගැන. කොහොමද මම ready වුනේ කියලා ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න හිතුවා. මුලින්ම කියන්න ඕනේ මම UK එද්දී IELTS අනිවාර්ය එකක් නෙවෙයි. Canada වලට තමයි IELTS and Australia and New Zealand වලට IELTS අනිවාර්යෙන් තිබුණා. ඒගොල්ලන්ගේ බෑන්ඩ් ස්කෝර් එකත් එක එක රටින් රටට වෙනස්. හැබැයි UK වලට IELTS waive off කළ ඉන්න අවස්ථාව ඒ වෙද්දි තිබුණා. දැන් කරන්නේ සීමිත යුනිවර්සිටිස් ප්‍රමාණයක් විතරයි IELTS waive off කළා. ගොඩක් දුරට දැන් IELTS අවශ්‍ය වෙන IELTS නැත්තම් වෙන English requirement එකක් ඒගොල්ලෝ අහනවා. ඔන්න මුලින්ම මම කියන්නේ මම මුලින්ම තියරගත්තේ කැනඩා යන්න. ඒ නිසා තමයි IELTS ඕනේ වෙයි කියලා හිතුවේ. ඒ නිසා තමයි මම IELTS exam එකට ready වෙනවා කියලා හිතුවේ. දෙවෙනි option එක තමයි UK තිබුණේ. මුලින්ම කියන්නේ IELTS කරන්න හදද්දී මට කිසිම අත්දැකීමක් තිබුණේ නැහැ. මම academic ද කරන්නේ නැත්නම් general ද කරන්නේ නැත්නම් IELTS UK VI කියලා හිකුත් තිබුණා. ඒකද කරන්නේ කියලා. ඊට පස්සේ තමයි මම තෝරගත්තා මොකක් හරි IELTS මට උගන්වන ක්ලාස් එකක් තියෙන තරක් එතනට කතා කරොත් මට දැනගන්න පුළුවන් වෙයි මම මොකද්ද කරන්න ඕනේ කියලා. ඊට පස්සේ මම ක්ලාසස් කරන ආයතන කිහිපයක්ම බැලුවා. ඒ වෙද්දී එහෙම ලොකු ප්‍රසිද්ධ ආයතන ගොඩාක් තිබුණා. ඊට අමතරව තව ඉන්ඩිවිජුවල් ප්‍රයිවට් කරන ආයතනත් ගොඩක් තිබුණා. මම තෝරගත්තේ ACBT එක. මම ACBT එකට මුලින්ම කෝල් කරා. ACBT එකට කෝල් කළා මම කිව්වා මම ස්ටඩීස් වලට මෙහෙම යන්න බලාපොරොත්තු වෙනවා. මම මොන IELTS එකද කරන්න ඕනේ කියලා. ඒකට ඒගොල්ලෝ කිව්වා IELTS academic කරන්න. ඒක ඕන රටකට academic වලට යනවා නම් බාර ගන්නවා කියලා. ඊට පස්සේ මම කිව්වා දැන් ඒගොල්ලන්ගේ ACBT වෙබ්සයිට් එක බලමු. ඒගොල්ලන්ගේ IELTS courses වල packages කිහිපයක් තිබුණා. මම හුවා දැන් මම මොන package එකද තෝරගන්නනේ මට කිසිම අවබෝධයක් නැහැ ඒ ගැන කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ බැලුවා මගේ eligibility එක මොන package එකකටද යන්න ඕනේ කියලා. ඒ වෙනුවෙන් පොඩි mock test එකක් වගේ test එකක් තියලා ඒගොල්ලෝ කිව්වා ඔයාට 32 hours package එකට යන්න කියලා. 32 hours උනේ සතියට පැය 2 ගානේ වගේ සති 4කින් course එක ඉවර කරන්න තිබුණේ. ඒ දවස්වල තිබ්බ කොරෝනා ප්‍රශ්නෙත් එක්ක මට ෆිසිකල් ක්ලාසස් වලට යන අවස්ථාවක් තිබුණේ නැහැ. ඔක්කොම තිබුණේ ඔන්ලයින්. ඒතර ඔන්ලයින් වල තිබුණ එක අවශ්‍යයක් තමයි ස්පීකින් වලට අපිට අර ෆිසිකලි ටීචර්ත් එක්ක කතා කරන අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. හැබැයි ඔන්ලයින් අපි කතා කරා. හැබැයි අර ෆිසිකල් කරනවා තරම් ලොකු බොන්ඩ් එකක් එතන හැදෙන්නේ නැහැ. මොකද ෆිසිකල් ක්ලාස් ගන්න තව ළමයි ඉන්නවා. ඊට පස්සේ ටීචර් මොනට මොන හම්බ වෙන නිතරම ටීචර් කතා කරනවා අපිත් එක්ක. එහෙම අවස්ථාව මෙතනදී මග ඇරුණා. අර ස්පීකින් ටෙස්ට් එක කරන්න වෙන් කරපු කාලෙ විතරයි අපි ටීචර්ත් එක්ක කතා කරේ. ඒක තමයි එක් අඩුපාඩුවක් තිබුණේ ඔන්ලයින් ඒ කාලේ ඔන්ලයින් තිබුණ නිසා. ඊට පස්සේ දැන් ඔන්න මම කෝස් එකක් තෝරගත්තා ඇකඩමික් කරන්න ඕනේ කියලා පැකේජ් එකක් තෝරගත්තා 32 hours මම තෝරගත්තේ ACBT එක. ඔන්න ක්ලාස් පටන් ගන්න මුලින්ම අපිට හැමදාම මට තිබුණේ හැම සෙනසුරාදා හැම ඉරිදාකමයි ඊට කලින් ඒ කියන්නේ ඊට කලින් සතියේ සිකුරාදාට මට එනවා සෙනසුරාදා ඉද කරන ටියුස්ඩේ ටික ඒගොල්ලෝ ඊමේල් කරනවා මොනවාද ඒගොල්ලෝ කරන්න යන්නේ කියලා. එතකොට මම හැමදාම කරන්නේ ඒකේ print outs අරගෙන බලනවා මොනවද කරන්න තියෙන්නේ කියලා. ඊට පස්සේ මුලින්ම ක්ලාස් එකට යද්දි මට කිසිම අවබෝධයක් නැහැ මොනවද කොහොමද මේක කරන්නේ කියලා. ඔන්න පළවෙනි දවසේ ක්ලාස් එකට යද්දි ටීචර් කියලා දුන්නා ටිප්ස් ට්‍රික්ස් මොනවද රීඩින් කරද්දි ඊට පස්සේ ලිස්නින් වල ට්‍රික්ස් මොනවද කොච්චර කාලයකද ලිස්නින් ටෙස්ට් එක තියෙන්නේ ලිස්නින් ටෙස්ට් එක තියෙන විනාඩි 30යි ඊට පස්සේ රීඩින් පැයයි රයිටින් පැයයි කොහොමද මේ ටයිම් මැනේජ්මන්ට් කරන්නේ ඔය හැමදේම මම ක්ලාස් එක ඇතුලේදී ඔළුවට දාගත්තා. ඊට අමතරව මම කල්පනා කරා දැන් මෙතනදී කරන්නේ ටියුස් සීමිත ප්‍රමාණයක් පැය 32කට දාලා ටියුස් ප්‍රමාණයක් විතරයි වෙන්නේ. හැබැයි IELTS කරන්න ලොකු බෑන්ඩ් එකකට යන්න ඊට වඩා කරන්න ඕනේ වෙයි කියලා. ඊට පස්සේ තමයි මම self studies කරන්න ගොඩක් දේවල් හෙව්වේ. ඒ අතරදී තමයි මට හම්බුනේ IELTS Cambridge පොත් ටික. ඔය පොත් ටිකේ ඒ දවස්වල මට තිබුණේ පොත් 16යි. ඒ දවස්වල මට තිබුණේ පොත් 16යි. එතකොට ඒකෙත් මුල් පොත් 10 simple. ඒ කියන්නේ ඒවා දැන් structuring out. එතකොට මුල් පොත් 10 මම මග ඇරියා. මුල් පොත් 10 මග ඇරලා 10 වෙනි පොතේ ඉඳලා 16 වෙනකම් කරන්න පටන් ගත්තා. දැන් 10 වෙනි පොතත් ලේසි. ඒ කියන්නේ 16 වෙනි පොතත් එක්ක කම්පෙයාර් කරද්දී 10 වෙනි පොත ලේසි.
එතකට හැබැයි අර මුලින්ම ප්‍රැක්ටිස් කරන කෙනෙක්ට එකපාරට 16 වෙනි පොතෙන් පටන් ගන්න බෑ. ඒ නිසා මම මුලින්ම 10 වෙනි පොතෙන් ඉඳන් ටික ටික පටන් ගත්ත self practice කරන්න. ඔයගොල්ලෝ online Google search කරොත් Cambridge book 10 Cambridge book 11 ඔය විදිහට ඔයාලට PDF version එක free download කරගන්න පුළුවන්. හැබැයි දැන් වෙදි Cambridge පොත් 19ක් තියෙනවා. එතකොට ඕගොල්ලන්ට තේරෙනවා ඉතින් 10 වෙනි පොත දැන් ඕගොල්ලෝ කරද්දි වැඩක් නැහැ. කියන්නේ 10 වෙනි පොතෙන් පටන් ගන්න එපා කියන්නේ. මොකද 16 වෙනි පොතේ ඉඳලා structure එක මාර අමාරුයි. එතකොට ඕගොල්ලෝ ගොඩක් touch කරන්න ඕනේ. 13 14 15 ඉඳලා ඉස්සරහට 19 වෙනි පොතට. මොකද දැන් පොත් ප්‍රමාණය වැඩි වෙලානේ තියෙන්නේ. ඊට පස්සේ මට ආව ගැටලුවක් තමයි දැන් listening text එක කරද්දි කොහොමද මම මේ listening එක කොහෙන්ද හොයන්නේ? මොකද මම PDF version එකෙන් download කරගත්ත සල්ලි දීලා ගන්නවා නම් ඒගොල්ලෝ recording එකක් CD තැඩි එක දාලා එවනවා. මම එහෙම නෙමෙයිනේ ගත්. ඒකට මම කරේ මම YouTube search කරා පොතේ අංක ගහලා කියන්නේ IELTS Cambridge book 10 ගත්තොත් 10 කියලා ගහලා listening test 1 කියලා. මොකද එක පොතක test 4ක් තියෙනවා. ඒතරම test 1 කියලා ගහමු. ඔන්න ආව listening record එක විනාඩි 30කට ගන්නට. එතකොට මම හිතාගත්තා එහෙනම් මට මේ විදිහට හැම පොතකටම කරන්න පුළුවන්. එතකොට මම විනාඩි 30 හරියටම මම බල්ලේ. කියන්නේ ඔයගොල්ලෝ ගෙදර හිටියා කියලා time management එක ගැන හිතන්න නැතුව ඉන්න එපා. ඒ විදිහටම විනාඩි 30ක් අරගෙන හරියටම විනාඩි 30ට listening test එක කරන්න බලන්න. එතකොට තමයි ඔයගොල්ලෝ practice වෙන්නේ හරියටම වෙලාව manage කරගන්න. ඔන්න මම එහෙම පටන් ගත්තා YouTube එකේ යනකොට මම ටක් ගාලා මම හැම PDF එකේම print out ගත්තා. මම ඒක අහන ගමන්ම listening test එක කරා. ඊට පස්සේ listening test එක ඉවර නම් YouTube එකේ answers තිබුණා. ඊට අමතරව answers තිබුණා මම ගත්ත PDF පොතේ. එතකොට ඔන්න ඔහම තමයි listening එක මම self practice කරේ. ඊට පස්සේ මට ප්‍රශ්නයක් ආවේ නැහැ reading එක. මොකද reading එක class එකේදීත් වෙනවා. class එකේදීත් listening test එක උනා. reading එකේදී tips and tricks ගොඩක් කියලා දුන්නා class එකේදී. කොහොමද? මොකද විනාඩි 60ක් ඇතුළත ප්‍රශ්න 40කට උත්තර ලියන්න ඕනේ. එතකොට අර ඡේද ඔක්කොම කියවලා answers ලියන්න බෑ. ඒ නිසා කොහොමද මුලින්ම ප්‍රශ්න කියවලා ප්‍රශ්නෙට උත්තරේ තියෙන තැන ඡේදයෙන් ස්කිම් කරලා හොයන්නේ කොහොමද කියන ට්‍රික්ස් ගොඩක් දේවල් අපිට ක්ලාස් එකේදී කියලා දුන්නා. ඒ ක්ලාස් එකේ කරන දේවල් වලට අමතරව මම අර කේම්බ්‍රිජ් පොතේ ඒ විදිහටම මම කියන්නේ එක පොතක ටෙස්ට් 4ක් තියෙනවා කියලා ඒ වගේ පොත් 6ක් ගත්තා මම 6 වරක් 4 24ක් ටෙස්ට් 24ක් ඔනේ රීඩින් වලට මම කරා ක්ලාස් එකේ ටිකට අමතරව. ඊට පස්සේ මට ආපු අනිත් ප්‍රශ්න තමයි ස්පීකින්. මොකද දැන් පොතේ තියෙනවා ටෙස්ට් 1 එකට අදාළව මොනවද තිබ්බේ ස්පීකින් ටෙස්ට් 2 එකට අදාළව මොනවද ස්පීකින් ප්‍රශ්න ඒ ටික තියෙනවා. හැබැයි දැන් මම මේ කතා කරන දේ හරිද වැරදිද දන්නේ නැහැ. ඒ නිසා මම ගොඩක් කරේ කන්නාඩියට කතා කරා, බිත්තිත් එක්ක කතා කරා, ගෙදර ඇත් එක්ක ඒ ප්‍රශ්න වලට උත්තර කියෙව්වා. කටහුරු වෙන තරමට තමයි මට ස්පීකින් එක කරන්න ලේසි වෙන්නේ. ක්ලාස් එකේදී ස්පීකින් එකේදී ගොඩක් දේවල් අපි කියලා දුන්නා කොහොමද කතා කරන්න ඕනේ කියලා. එතකොට එතනදී ස්පීකින් ටෙස්ට් එකට එන්න ඕනේ දේවල් මොනවද කියලා මම ඔළුවට දාගෙන ඒ විදිහට මම self practice කරා. එතකොට මතක තියාගන්න ක්ලාස් එකකට නොගිහින් එකපාරට self practice කරන්න යනවා නම් ගොඩක් YouTube videos තියෙනවා. උගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද අපි ඒවට හුරු වෙන්නේ කියලා. මම කරේ මුලින් ක්ලාස් එකකට ගිය එක. එතකොට එතනදී ඉගෙන ගත්ත දේ මම තනියම ප්‍රැක්ටිස් කරන්න ගත්තා. දැන් උදාහරණයක් විදිහට ඔයගොල්ලන්ට කිව්වොත් yes no වගේ කෙටි answers කෙටි උත්තර ස්පීකින් ටෙස්ට් එකේදී දෙන්නේ නැහැ. එතකොට උදාහරණයක් විදිහට මම එංගොල්ලෝ ඇහුවොත් where do you live කියලා I live in කලුතර කියලා කතාව නවත්තන්නේ නැහැ. ඔයගේ answer එක නවත්තන්නේ නැහැ. ඒ වෙනුවට තව add කරන්න ඕනේ. කොහෙද කලුතර තියෙන වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ තියෙන ළඟට කලුතර බෝධිය ගත්තොත් ඒක තමයි කලුතර දිස්ත්‍රික්කේ තියෙන ප්‍රධානතාව තැනක්. එහෙම නැත්නම් මැංගුස් වලට තමයි කලුතර ප්‍රසිද්ධ ඔය වගේ කියලා කතාව තව දිග්ගස්සන්න ඕනේ. ඔය වගේ දේවල් මම ක්ලාස් එකේදී ඉගෙන ගත්තා. ඒව මම ඔන්න self practice එකට පාවිච්චි කරා. ඒ විදිහට තමයි මම ඔන්න ස්පීකින් එක ප්‍රැක්ටිස් කරේ. ඊට පස්සේ ආවේ writing එක. දැන් writing එක ක්ලාස් එකේදී නම් අපිට පුළුවන් වුණා මිස්ටේ යවන්න. කියන්නේ අපි පැයක් අරගෙන හරියටම writing ඒවා ලියලා මොකද writing task දෙකක් තියෙන. දෙකම ලියලා මිස්ටේ යවුවා. ඊළඟට මිස් බලලා අපිට අඩුපාඩු කියලා දුන්නා මොන වගේ දේවල්ද ඇතුළත් කරන්න ඕනේ. මොකද පාවිච්චි කරන වචන තියෙනවා, grammar තියෙනවා, vocabulary තියෙනවා. මොකද සමහර දේවල් වල අපි රචනා ලියන විදිහ නෙමෙයි IELTS academic රචනා වෙනස්. ඒ දෙට ඒව කොහොමද වෙනස්කම් වෙන්නේ ඔය දේවල් ඔන්න ක්ලාස් එකේදී මම ඉගෙන ගත්තා.
ඊට පස්සේ මම කරේ writing තනියෙන් කරගත්තා අර මං ගත්ත පොත් ටිකේදී. හැබැයි මට 24ම writing ලියන්න උනේ නැහැ. මම කරේ ගොඩක් අමාරු තැන් බලලා writing ටික හුරු වුණා. හුරු වෙලා ඒගොල්ලන්ගේ sample writing answers තිබුණා පොතේ PDF එකේ answers විදිහට. මම ඒවා කියවලා ඔළුවට ගත්තා. මොන වගේ දේවල්ද අලුතෙන් එකතු කරන්න ඕනේ, මොන වගේ වචනද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඒ විදිහට තමයි මම writing එකත් කරගත්තේ. දැන් ඔයගලට මම කිව්වා මම කොහොමද කොටස් 4ට ටාස්ක් 4ට ලෑස්ති වුණේ කියලා. ඔය විදිහට තමයි self practice කරේ. ඊට පස්සේ තමයි මම කියන්නේ course එක ඉවර වෙලා මාසයක් තිබුණා මට book කරන්න මගේ IELTS exam එක. IELTS exam book කරන ආතන දෙකක් ලංකාවේ තියෙන, එකක් British Council අනිත් එක IDP එක. ඔය දෙකෙන් එකකින් ඔයගලන්ට පුළුවන් IELTS exam book කරගන්න. ඔන්න එතකොට දැන් IELTS exam එක කරන්න, කියන්නේ exam book කරපු දවසේ ඉඳලා course එක ඉවර වෙච්ච දවස වෙනකම් මට මාසයක් තිබුණා. තව practice වෙන්න මාසයක් තිබුණා. එතකොට මම කරේ දැන් මුලින් මම පටන් ගත්තේ IELTS පොත් 10 ඉඳලා 16 වෙනකන් කරගෙන ගියේ. ඊට පස්සේ අර මාසෙදි මම කරේ 16 වෙනි පොතේ ඉඳලා ආපස්සට අපව කරගෙන ගියා. මොකද මම කරන කාලේ පොත් 16යි තිබුණේ. දැන් පොත් 19ක් තියෙනවා. එතකොට 16 ඉඳලා ආපස්සට කරමු. 16 වෙනි එක හරි කම්ප්ලෙක්ස්. මම ආපහු අර කරපු දේවල් ඒ විදිහටම කරා. I repeat කරා. එතකොට ගොඩක් practice. ඒ කියන්නේ ස්මාර්ට් විදිහට practice එකක් එනවා. එකපාරක් කළා අතහැරියට වඩා. එතකොට දැන් ඔයගලට පොත් 19ක් තියෙන හින්දා ඔයගලන්ට ඕන පොත් 9ක්ම තියෙනවා කරන්න. එහෙම නැත්නම් ගොඩක් 19 වෙනි පොත එහෙම ගොඩක් අමාරුයි. එතකොට ඔයගලට පුළුවන් 14 වෙනි පොතේ ඉඳලා වගේ පටන් ගන්න. ඒක ඔයගල මත තමයි තීරණය වෙන්නේ. මුලින්ම දන්නේ නැති කෙනෙක් නම් 10 වෙනි පොතේ ඉඳලා පටන් ගන්න පුළුවන්. 10 වෙනි පොතේ ස්ට්‍රක්චර් එක වෙනස්, සිම්පල්. මම කියන්නේ කම්පෙයාර් කරද්දී අනිත් 16 වෙනි පොතත් එක්ක නැත්නම් 19 වෙනි පොතත් එක්ක කම්පෙයාර් කරද්දී 10 වෙනි පොතේ තියෙන ස්ට්‍රක්චර් එක වෙනස්. ඒ නිසා ඔන්න ඔයගොල්ලොත් ওই විදිහට මුලින් ඉඳන් කරගෙන ගිහලා ආපස්සට එක්සෑම් ළඟදී ආපස්සට ආපහු කරගෙන එන්න. එතකොට ආපහු ප්‍රැක්ටිස් වෙනවා කොහොමද මේ දේවල් කරන්නේ. ඊළඟට ටයිම් මැනේජ්මන්ට් එක හොඳටම කරගන්න පුළුවන් වෙනවා. හැමතිස්සෙම මතක තියාගන්න ගෙදර හිටියා කියලා නෙවෙයි. එක්සෑම් එක කියන්නේ පැයක් නම් දීලා තියෙනේ, පැය හරියටම අරගෙන පැය ඇතුළත ඔයා කරගෙන යන්න. මගදී නවත්තලා වතුර බොන්නේ ඒවට යන්න එපා. ඊළඟට listening exam එක විනාඩි 30යි තියෙනේ. විනාඩි 30 විදිහටම වාඩි වෙලා හිතා ගන්න IELTS exam එකේ ඉන්නේ කියලා. ඒ විදිහටම කරන්න. එතකොට පුළුවන් finally ඔයගොල්ලෝ exam එකට යන දවසේ time management එක හරියටම කරගන්න. මොකද listening test එකේ විනාඩි 30ක් ඇතුළත ප්‍රශ්න 40ක් තියෙනවා. reading එකේදීත් විනාඩි පැය 60ක් ඇතුළත. ඒ කියන්නේ විනාඩි 60ක් කියන්නේ පැයක් ඇතුළත ප්‍රශ්න 40කට උත්තර ලියන්න තියෙනවා. reading එකේදී ගොඩක් කියවල ලියන්න වෙලා නැහැ. ඒ නිසා හැමදේම පැයක් ඇතුළත balance කරගන්න try කරන්න. හැමතිස්සෙම try කරන්න. උත්තර එන්නේ ලකුණු 40න් හැමතිස්සෙම try කරන්න. 28න් උඩ තමයි 6.0 තියෙන්නේ. 28න් උඩ තියාගන්න. ඊට පස්සේ ඔය විදිහට ප්‍රැක්ටිස් කරගෙන යද්දී ඔයගොල්ලන්ට self practice එකකුත් වෙනවා. මොකද ඔයගොල්ලෝ UK, ඕස්ට්‍රේලියා හරි ඕනම රටකට යද්දී ඔයගොල්ලන්ට English knowledge එක ඕනේ. English කතා කරන්න ඒ දේවල් වලට හොඳ practice එකක් IELTS exam එක කරද්දී ඔයගොල්ලෝ self practice කරොත් ගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න කොච්චර class ගියත් එතනදී ඔයාට ඉගෙන ගන්න පුළුවන් IELTS වලට පාවිච්චි කරන tips and tricks. ඊළඟට කොහොමද වෙන්නේ කියන එක විතරයි. ඒක spoon feed කරන්න කාටවත් බෑ. ඒක ඔයාට තමයි තියෙන්නේ. ඔයා අනිවාර්යෙන්ම self practice එක කරන්න ඕනේ. class ගිය පළියට IELTS exam එක උඩ දාගන්න බෑ. එතනදී ඔයගොල්ලෝ ඉගෙන ගන්න මොනවද tips and tricks. ඊළඟට ඔයගොල්ලන්ට දැන් class වල ගාන වැඩි මම දන්නවා. ඒ නිසා ගොඩක් YouTube videos තියෙනවා කොහොමද exam එකට ready වෙන්නේ කියලා. ගොඩාක් YouTube videos තියෙනවා. ඔයගලන්ට පුළුවන් YouTube videos බලලා මොනවද tips tricks කියලා දැනගන්න. ඒව දැනගෙන self practice කරලා ඔන්න IELTS exam කරන අය ඉන්නා නම් ඒකත් ගොඩ දාගන්න. ඔන්න මම ඔයගලන්ට අද කතා කරන්න ආවේ මගේ IELTS exam අත්දැකීම සහ කොහොමද මම ready වුණේ කියලා. එහෙනම් ආයෙත් කියනවා අලුත් කෙනෙක් නම් ඔන්න වීඩියෝ එකට subscribe channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් පරණ අයත් ඔය විදිහටම දිගටම රැඳී ඉන්න අලුතෙන් ආයෙත් වීඩියෝ එකක් අරගෙන ආපහු උඹලා ගාවට එනකන් ගිහින් එන්නම්.